සුබ දවසක් මම අද ඔයාලට කියලා දෙන්නේ එග් පොටැටෝ කෙබාබ් කොහොමද හදාගන්නේ කියලා. අවශ්‍ය වෙනවා තඹගත්තු ලොකු අලගෙඩියක්, තඹාගත්තු බිත්තර ගෙඩි 3ක්. හීනිවට කපාගෙන බෙදගත්තු ලූණු අරගෙන තිනවා මම ඊට පස්සේ අලගෙඩිය හොඳට ග්‍රේට් කරගන්නවා. අලගෙඩිය ග්‍රේට් කරගත්තට පස්සේ තඹගත්තු බිත්තර 3ත් මම ඒ විදිහටම ග්‍රේට් කරගන්නවා. ග්‍රේට් කරගෙන ඉවර වුණාට පස්සේ මම අලගෙඩියයි බිත්තර ගෙඩියයි ග්‍රේට් කරගත් එකට බෙදගත්තු ලූණු ටික එකතු කරගන්නවා. හීනිවට කපාගෙන මිරිසුත් එකතු කරගන්නවා. මිරිස් කුඩුත් එකතු කරගන්නවා. ඒක ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. සැර වැඩියෙන් ඕන නම් මිරිස් ටිකක් වැඩිපුර දාගන්න. ලුණුත් එකතු කරගන්නවා. තුන පහ කුඩුත් එකතු කරගන්නවා. මිරිස් කුඩුත් එකතු කරගන්නවා. කහ කුඩුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ ටික හොඳට අතින් කලවම් කරගන්නවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. දැන් මම මේ විදිහට අනාගෙන තියෙනවා. ඇලෙන ගතිය වගේ තියෙනවා නම් ඔයාලා අතට පොල් තෙල් ටිකක් ගාගෙන හොඳට අනාගන්න. ඊට පස්සේ මම මේ විදිහට පොඩි බෝල හදා ගන්නවා. හදාගෙන ඒක අතින් මේ විදිහට පැතලි කර ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට හදා ගන්නවා. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවෝ අතර share කරගන්න. මේ තියෙන්නේ මම ඒ විදිහට හදාගත්තු කෙබාබ්. මම දැන් මේකට බිත්තරයක් අරන් තියෙනවා. ඒක හොඳට ගහ ගන්නවා ගෑරුප්පුවක් ආධාරයෙන්. පාන් කුඩු අරන් තියෙනවා. මම හදාගත්තු කෙබාබ් ටික බිත්තර සාරුව එකේ දවටගෙන පාන් කුඩු මිශ්‍රණේ ආවරණය කරගන්නවා. මේ තියෙන්නේ මේ විදිහට මම පාන් කුඩු තවරගත්තු කෙබාබ් ටික දැන් මම මේ ටික බෙද ගන්න හදන්නේ. භාජනයකට තෙල් දාලා රත් වෙන්න තියලා තියෙන්නේ. මේ විදිහට මම රත් වුණු තෙල් එකට මේ ටික එකතු කරගන්නවා. එක පැත්තක් හොඳින් බැදුනට පස්සේ මම අනිත් පැත්ත හරවගෙන අනිත් පැත්තත් බෙද ගන්නවා.
ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. මගේ අලුත්ම videos ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. ඔයාලට සුබ දවසක්.